යෝ මෙතන තියෙනවා මේ බෑග් එක හරිද? මේ බෑග් එක ඇතුලේ මොනවද තියෙන්නේ කියලා හරියට ගෙස් කරොත් මං දෙනවා රුපියල් 1000ක්. හරිද? හරියට කිව්වොත් 1000ක් දෙනවා. අරින්න බෑ හරිද? බරයි. මොනවද ඇත්තේ සාමාන්‍ය බෑග් වල සාමාන්‍ය මොනවද දාන්නේ? බත් එකක් ඔය. බත් එක. එච්චර බර? කියන්න රයිස් එකක් ඔය. පොඩ්ඩක් ළඟයි හරි තව පොඩ්ඩක් කල්පනා කරලා කියමු. කොත්තුව. කොත්තුව. නියමයි බලමු කොත්තුවක්ද තියෙන්නේ කියලා යාළුවනේ. ඔයාලා දන්නේ නෑ නේද මොනවද තියෙන්නේ කියලා. කොත්තුවක් තිබ්බොත් තමයි 1000ක් දෙන්නේ. මේකේ තියෙන්නේ යාළුවනේ මේ බ්ලොක් ගලක් හරි. අපි යන ඊළඟ එක්කෙනා ගාවට. බයි. අපි වීඩියෝ එකක් කරමුද පොඩි? මෙහෙමයි හරිද? රුපියල් 1000ක් දෙනවා දින්නොත්. හරිද? පොඩි වීඩියෝ එකක් කරමුද අපි? එපා කිව්වා මං දුන්නේ නෑ නේ. යාළුවනේ මං දැන් පිටිපස්සට යන්න අපේ කැමරාමන්ට එළිය නැහැලු අර පැත්තට. අයියේ මෙහෙමයි හරිද? බර බලලා කියන්න දැන් නෑ මොනවද තියෙන්නේ කියලා. බරයිද? කිලෝ 5ක් විතර තියෙනවා මේකේ. මොනවද ඇද්ද රයිස් එකක් කොත්තුවක් ඒ වගේද නැත්තම් මොනවද? මේකේ තියෙන්නේ මොකක් හරි කිලෝ 5 පඩියක් වගේ තියෙන්නේ මේකේ. පඩියක්. කිලෝ 5 පඩියක් කියලා කිව්වේ හරිද? ඇත්තට මේකේ තියෙන්නේ මේ බ්ලොක් ගලක්. කිව්වේ නෑනේ අපි යනවා ඉතින්. නියමයි බෑග් එකේ තියෙන එක තාම කවුරුවත් කිව්වේ නෑ හරිද හරියට. වීඩියෝ එකක් කරමුද පොඩි? දින්නොත් රුපියල් 1000ක් දෙනවා හරිද? පොඩි දෙයක් තියෙන හරිද? බෝම්බයක් නෑ නිකන් බර. ගේම් එකක් කරමුද? රුපියල් 1000ක් දෙනවා. හරියට කිව්වොත්. කරලා බලමු ටෙස්ට් කරලා. ඕකේ. අයියේ මං දුවගෙන ආවේ ඔයා ගාවට හරිද? මේ බෑග් එක පොඩ්ඩක් අල්ල බලන්න. හලෝ කොහමද? මං හොඳට බලලා කියන්න වටේ පිටේ බලලා. ගල් ගෙඩියක් දාන්න. යාළුවනේ මේ අයියා දැන් කියනවා මේකේ ගල් ගෙඩියක් තියෙන්නේ කියලා හරිද? ගල් බෑග් එකේ දා අයියා නෑ නේ ඉතින් මිනිස්සු. අපි බලමු යාළුවනේ මං පොඩ්ඩක් ඇරලා බලනවා. ඔයාලා දන්නවා ඉතින් තියෙන්නේ මොකද්ද කියලා හරිද? ඔව් මේකේ ගලක් තමයි තියෙන්නේ. බ්ලොක් ගලක්. මෙයා හරියට කිව්වා. මං පොඩ්ඩක් උදව් කරා හරිද? අපි රුපියල් 1000ක් දෙනවා. අපි යනවා යාළුවනේ එහෙනම් අයියා thank you. High five. Okay okay bye. නියමයි යාළුවනේ ඉතින් ඊළඟට අපි එන්න ඕනේ කොහේ ටවුන් එකටද කමෙන්ට් එකක් දාගෙන යන්න. ඔයාලා ටවුන් එකටත් අපි එනවා. මොන හරි බෑග් එකේ දාගෙන එන්නම් මං දෙන්නේ 1000 හරිද? ඔයාලට 1000 ඕන නම් කමෙන්ට් එකක් දාගෙන යන්න. ඔයාලා ටවුම කියලා. බයි අපි ආයෙ සෙට් වෙමු.